අදත් DP Coding School සමග අලුත් නිර්මාණයක් කරන්න කියලා දෙන්න තමයි මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි දන්නවා අපි ඕනම නිර්මාණයක් කරන්න කලින් code.org වෙබ් අඩවියේ අපි හදාගත්ත ගිණුමට නැත්නම් account එකට sign in වෙන්න අවශ්‍ය වෙනවා. මම කලින් account එකට sign in වෙන විදිය කියලා දුන්නා. ඒ පියවර අනුගමනය කරලා මුලින්ම account එකට sign in වෙන්න. මතකද ඔයාලට අපේ පළවෙනිම නිර්මාණය වත්ත පුදාම ගිලෙන සමනලයක් තමයි අපි නිර්මාණය කරේ. අද අපිට කියන්නේ වනාන්තරයේ තියෙන කසල ඉවත් වුණ ගමන් මේ වනාන්තරයේ සමනලයෝ 10ක් එහාට මෙහාට පියාඹන විදිහට අපේ වැඩසටහන නිර්මාණය කරන්න කියලා. මුලින්ම start project button එක click කරන්න. site එක open වෙනකොට how it works කියන බටන් එක ක්ලික් කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා sprite lab එකට ඇතුල් වුණා. දැන් remix කියන බටන් එක ක්ලික් කරන්න. දැන් rename බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන project එකේ නම වෙනස් කරලා project 6 විදිහට නම ලබා දෙන්න පුළුවන්. Project 6 කියලා type කරන්නේ PROJECT හිස් තැනක් තියලා 6 type කරන්න. දැන් මෙතන තියෙන save button එක click කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්ති.